බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන්, සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන්, ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින්, පිනෙන්, තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදු දහමට, ලොවට, ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලන මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා, කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට, වැඩිහිටියන්ට, පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද, දස අකුසලයෙන්ද, පංචාන්තරාය පාප කර්මයෙන්ද, පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන්, භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදු දහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනෙකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන්, සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන්, ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින්, පිනෙන්, තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදු දහමට, ලොවට, ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලන මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා, කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට, වැඩිහිටියන්ට, පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද, දස අකුසලයෙන්ද, පංචාන්තරාය පාප කර්මයෙන්ද, පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන්, භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදු දහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනෙකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන් සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන් කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින් පිනෙන් තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදු දහමට ලොවට ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලණ මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට වැඩිහිටියන්ට පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද දස අකුසලයෙන්ද පංචාන්තරාය පාප කර්මයෙන්ද පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන් භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදු දහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනිකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන් සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන් කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින් පිනෙන් තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදු දහමට ලොවට ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලණ මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට වැඩිහිටියන්ට පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද දස අකුසලයෙන්ද පංචාන්තරාය පාප කර්මයෙන්ද පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන් භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදු දහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනිකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන් සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන් කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින් පිනෙන් තේජසින් වැඩේවා.. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදුදහමට, ලොවට, ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලල මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා, කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට, වැඩිහිටියන්ට, පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද දස අකුසලයෙන්ද පංචාන්තරාය පාප කර්මයෙන්ද පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන් භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදුදහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනිකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන්, සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන්, ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින්, පිනෙන්, තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදුදහමට, ලොවට, ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලල මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා, කළ ගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට, වැඩිහිටියන්ට, පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද දස අකුසලයෙන්ද පංචාන්තරාය පාප කර්මයෙන්ද පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන් භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදුදහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනිකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා. බුදු ගුණ අනන්තයි. අනන්ත බුදු ගුණ බලයෙන් මාගේ කුස තුළ ඉන්නා දරුවා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. ශ්‍රද්ධාවෙන්, සීලයෙන් වැඩේවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන්, ඉවසීමෙන් වැඩේවා. ගුණ නුවණින්, පිනෙන්, තේජසින් වැඩේවා. බෝසත් ගුණයෙන් පිරිපුන් වේවා. බුදුදහමට, ලොවට, ලෝ සතුනට හිතසුව සලසන ශ්‍රේෂ්ඨතම කලල මිත්‍රයෙක්ම වේවා. කළ ගුණ දන්නා,. කළගුණ සලකන සත්පුරුෂ රත්නයක්ම වේවා. දෙමව්පියන්ට, වැඩිහිටියන්ට, පැවිදි උතුමන්ට සලකන උවටැන් කරන කෘතවේදී අයෙක්ම වේවා. පස් පවෙන්ද දස අකුසලයෙන්ද පංචාන්තරාය පාප කර්මයෙන්ද පාප මිත්‍ර ආශ්‍රයෙන්ද වළකීවා. ධර්ම ඥානයෙන් භාවනා ඥානයෙන්ද පිරිපුන් දරුවෙකු වේවා. බුදු දහමට අනුව චිරාත් කාලයක් දිනේවා. ලෝක සාමය ඇති කිරීමට හැම අයුරකින්ම ක්‍රියා කරන්නෙක් වේවා. රට ජාතිය ආගමට ඉමහත් සේවයක් සැලසීමට සමතෙක් වේවා. දෙලොවම ජයගෙන අමා මහ නිවනට යොමු වූ බෝසත් දරුවෙකු වශයෙන් ඉතා උතුම් සුබ මොහොතකින් සුවසේ උපදීවා. මාගේ කුස තුළ ඉන්නා දරුවා සේම අනිකුත් උපදින සියලු දරුවෝම එසේ වාසනාවන්තයෝ වේවා.